ටින්කුනැල්ලි ඔත්තල බනින්න ඕන නෑනේ මට. ඔත්තල බනින්න ඕන නෑනේ මට. ඉතින් ඔහොම මේක කන්නනේ කිව්වේ. අම්මෝ තලා යනවා. අම්මෝ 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 අම්මෝ. ඉක්මනට නාකි වෙයි හොඳේ. ඉක්මනට නාකි වෙයි හොඳේ. අම්මෝ මං බයයි. අම්මෝ මං බයයි අම්මෝ. අම්මෝ බයයි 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 බයයි. ඇයි අනේ මට ඔහොම බනින්නේ ඔය? ඈ? ඔය තරහට නේ ඔය කන්නේ? ඈ? ඔය කන්නෙත් කේන්තියෙන් නේ පුතා? අප්පෝ විසි කරනවා අල්ලලා. අම්මෝ අල්ලලා විසි කරනවා. අම්මෝ. යක්ෂ පැටියා මගේ. මරන්න නොදී අරන් ආවා. දැන් පේනවද මට දාන සත්තම? ඔය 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 තරහට කන්නේ ඔය. ඔය. විසි කරනවා අල්ලලා. ඈ? පුතා ඔක අල්ලලා විසි කරනවා. ආ පුතා තුත්තක්වත් අල්ලන්න එපා මාව. මාව අල්ලන්න එපා තුත්තක්වත් අක්කේ. මාව නම් අල්ලන්න එපා අක්කේ තුත්තක්වත්. ඈ මේ මේක කන්නකෝ. අප්පෝ අම්මෝ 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 විසි කරනවා. මේක කන්න. අම්මෝ අම්මෝ තරහ යනවා. මොන නැකතෙන්ද පුතේ ඉපදුනේ ඔයා? ආ පුතේ තරහ යනවා. හරියට තරහ යනවා. අත අහු වුණොත් මගේ අත කීතු කරයි වගේ. අම්මෝ විසි කරනවා විසි කරනවා. විසි කරනවා විසි කරනවා ඔක්කොම විසි කරනවා. අම්මෝ අම්මෝ අම්මෝ. එපා විසි කරනවා පුතා. පුතාට කේන්ති ගිහින් ඉන්නේ හොඳටම. වඩා ගත්තා කියලා. ආ අම්මෝ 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 අම්මෝ. අක්කා ඔයා වඩා ගත්තා කියලා කේන්ති ගිහින් ඉන්නේ පුතාට. මූ ගොරවනවා මට. මට ගොරවනවා මේ හාවා. බල්ලෙක් වෙන්න ඉඳලා අම්මගේ කීමට හාවෙක් වෙලා තියෙන්නේ. ඔය ඔය විසි කරනවා අල්ලලා. මේ මේවා කන්නකෝ. මේ මේවා කන්නකෝ එහෙනම්. මේ මේ මේවා කන්නකෝ එහෙනම්. කන්නකෝ කන්නකෝ එහෙනම් කන්නකෝ එහෙනම්.